ඒක අපි 14 15 මාතෘකාවල ආනාපාන වල කතා කරනවා. ඒක හරි ගැඹුරින් කතා කරනවා. ඒ රොටේෂන් ස්පීඩ් එක වෙනස් වෙනකොට කොහොමද මේ DNA වල ඉන්ෆර්මේෂන් ඇක්ටිව් වෙන එක වෙනස් වෙන්නේ? ඒකට අදාළ සිතිවිලි මෙන්ටැලිටි කොහොම වෙනස් අපේ. 21600ක් උස්ම ගන්න ඕනේ දවසකට. දවසකට 21600ක්. ඒ 21600ම වෙන වෙනම කතා කරන්න පුළුවන්. හැම උස්ම රැල්ලක්ම මේ සයන්ස් එක. ඇයි? මම දැන් උස්ම ගන්න එක පෘථිවියේ භ්‍රමණය වෙන වේගයට සාපේක්ෂව ග්‍රහයන්ගේ පීඨීම සහ ඒකේ එන තරංග ඒකත් එක්ක මිශ්‍රලානේ ගන්නෙ. ඊළඟ උස්ම රැල්ලේදී ඒක වෙනස්. ඒ කියන්නේ හැම උස්ම රැල්ලක්ම එකිනෙකට සමාන නැහැ. ඒක ඇතුල් වුණාම ඇති වෙන රසායනික ගුණය වෙනස්. සෛලවල ක්‍රියාකාරීත්වය වෙනස්. මහානකම ගොඩක් සංකීර්ණ වගේ දැනෙනවා. මම PhD ගොඩක් කරා වගේ දැනෙනවා. ඒක දැනගන්නකොට හරි ආසයි අපේ කයනේ. මම ගන්න උස්මනේ, මම කන කෑමනේ, මගේ නිින්දනේ, මගේ විවේකනේ. ඒකට ඒකේ මෙච්චර දේවල් තියෙනවා කියලා දැනගත්තාම හරිම සයන්ටිෆික්. එයා නැගිටින එක, වතුර බොන එක, ඇවිදින එක, කතා කරන එක. කෙනෙක් දිහා බැලුවාම එයාට බැනලා, එයාට බැන්නාම එයාට තරහා කියෝ අර ඕමොන්නේ කොනනවා නේද? එයාට බනින්න මම මානසික ටික ෆ්‍රීකවන්සි වැඩි කරන්න ඉපැතන මට මේ ඕමොන්නේ කොනනවා නේද? ඒකේ සයිඩ් එෆෙක්ට් එක මට මේම හිතෙනවා. එතකොට මම ගොඩාක් අර කන්ට්‍රෝල්. අර ද්වේෂයකට අවදි වෙලා ද්වේෂ ස්වරූපෙන් ක්‍රියාත්මක වෙන්න බෑ. අර දැනුමෙන් අවබෝධයෙන් අරක කන්ට්‍රෝල් වෙනවා. මගේ ශිෂ්‍යයෙක් හිටිය ආනාපාන කරන්න බෑ. විනාඩියක් වගේ ඉන්න පුළුවන් සිතිවිලි දුවනවාම. එකතැන ඉන්න බෑ. ඊට පස්සේ මේ එක එක ක්‍රම කරලා කරන්න බැරුව තමයි මගේ ළඟට ඇවිල්ලා ආවා ආචාර්යන් වහන්සේ ළඟට ආවේ. මට මගේ මට්ටමේ මගේ දැනුමේ ඒක කොට දාන්න බෑ. මේක දුවනවා. ආචාර්යන් වහන්සේට මේකට විසඳුමක් තියනවාද කියලා. මං කිව්වා විසඳුමක් තියෙනවා. සිත දැන් දුවනවානේ. ඒ දුවන්න තමයි මම ළඟ විසඳුම තියෙන්නේ. නතර කරන විසඳුමක් මම ළඟ නැහැ කියලා. නෑ ස්වාමීනි මට නතර කරන එකමයි ඕනේ කියලා. මම කිව්වා නෑ මම ළඟ තියෙන දුවන ප්‍රැක්ටිස් එක. එසේ ගියා. සති 3ක් 4ක් විතර ගිහලා මාසයක විතර ආයි අම්බ වුණා. පොයේ දවසට අපි එකතු වෙන තැන ඒගොල්ලෝ ඉන්න අපිට උදව් කරන්නේ. ස්වාමීනි අවසරයි. මම කිව්වා මොකද? ආනාපානවල සිත දුවන හරියට එක තැන තියන්න මට බෑ. මට දුවන්න ක්‍රමයක් තමයි ළඟ තියෙන්නේ. දුවන්න ක්‍රමයක් තමයි තියෙන්නේ. එක තැන තියන්න ක්‍රමයක් නැහැ කියලා. ඕම 3 වතාවක් විතර කිව්වාම අන්තිමට ගියේ නෑ යා. ඊට බඳලා කිව්වා ස්වාමීනි මේ එකම උත්තරේනේ මට ලැබෙන්නේ. එහෙනම් උත්තරේ හරි. මම උත්තරයක් ඇතුලේ හදාගෙන ඉන්න නිසා ඒකට ගැලපෙන්නේ නැති නිසා මම මේ නැගිටලා යන්නේ. මේ දාසරේ මම යන්නේ ඔබ වහන්සේ දෙන උත්තරේ මට තේරුම් කරලා දෙන්න කියලා. ඊට මම තේරුම් කරලා දුන්නා. ඒතකොට තමයි තේරුනේ මේක වැඩුවා නම් මුල් කාලෙම වැඩලා ඒක. ඒක නිකන් වැඩෙන්නේ. දැන් දුවන සිතට මම කමඨාණක් දුන්නා මට දුවලා පෙන්වන්න කියලා. අට සතියක් දෙනවා දින 7ක් මම භාවනා යෝගී වෙන්නකොට ස්වාමීන් වහන්සේ දිව්වා. අන්න අසවල් එක මතක් වුණා කියලා මට එimhe කන්ෆර්ම් එකක් දෙන්න ඕනේ. තවත් තුන කියලා ඔළුව කසකස ඉන්නවා ඊටගෙන. මම ගා මොකද කියලා. අන්නසි දුවන්නේ නැහනේ. මං කිය මං දීලා තින්නේ දුවන්න. එහෙනම් කොහමර ඔළුවෙන් හරි ඉටගෙන මට එකක් දුවලා පෙන්වන්න ඕනේ. ඒක තමයි දැනගත්තේ මෙච්චර ආනාපානවල අපිට ගෝචර වෙන්නේ නැති මේ සිත ඇන ගැව්වාම ඇනේ බිත්තියේ ඉටින්නේ යම්සේද එහෙම නතර කරන්න පුළුවන්. දැන් යම් කිසි වස්තුවකට මම සමවැදිලා වස්තුවක් දිහා බලනවා ඒ වස්තුවට සමවැදිනවා. මගේ ආත්ම දෘෂ්ටි අයින් කරනවා. දැන් මම ගල බවට පත් වුණානේ. මම එල්ලුණොත් ගල එල්ලෙනවා. හැබැයි ගලෙන් කන්සන්ට්‍රේට් එක කැඩෙන්න බෑනේ. කැඩුණොත් ගල එල්ලෙන්නේ නැහැ. හැබැයි ඇඳි නමනවා, ගල් උස්සනවා, ගල් අරගෙන ජේතවනාරාමයට උඩින් ගිහිල්ලා තිනවා. එහෙනම් ඒ කට්ටිය කොහමද ඒ අරමුණේ එච්චර කාලයක් පැවතුනේ? එන පැවතෙන ක්‍රමේ තිබිලා. ආනාපාන කතා කරනවනේ ඉදිරියේ. ඒ ඔක්කොම සයන්ටිෆිකලි අපි කතා කරමු. ප්‍රැක්ටිස් කරලා බලමු. ඒතර මේ ප්‍රශ්න ඔක්කොම විසඳෙනවා. ඒක අරමුණක තියෙන විදිය හේතුව අපේ සිතාම පුදුජන නම් එයාගේ වැටිපුරම තියෙන 99%ක්ම කෙලස්නේ.
ඒතකොට පරණ මතකයන් රස්සාවල් පිළිබඳ ගෙවල් දොරවල් පිළිබඳ පුංචි කාලේ පින්නම රස්සාවල් මේ දෙමව්පියෝ අධ්‍යාපන ඉස්කෝලේ ඔක්කොම ඔළුවට එනවා. ඒක නතර කරන්න උත්සාහ කරනවා කියන්නේ අර අලියෙක් දන්වල දාලා බඳිනවා වාගේ. හැබැයි අලියට කෑම දුන්නාම ඌ කෑමට අමාරුවටි උග්ගස් ටික මේක හරි රසයිනේ. පැණිරායනේ. ඌ එල්ලෙන්නේ නැහැ ඒක ඉවර වෙනකන්. හැබැයි අලියා එල්ලෙන්නේ නැහැ, ඇතා එල්ලෙන්නේ නැහැ. හැබැයි ඇතාට දන්වල දාලා ගැට ගන්න නැහැ. ඌ දුවන්නේ නැහැ. අර වැඩි. දන්වල දාලා ගැට ගවුවොත් කණු ගලවගෙන දුවනවා. දන්වල කඩනවා. හැබැයි දන්වල දැම්ම නැහැ. ඌට උග්ගස් මිටි පහක් විතර දැම්මා. දැම්මම ඌ දැක්කම ඌට කලන්තේ වගේ. මෙච්චර වටිනා උග්ගස් අපිට නිකන් දෙන්නේ නැහනේ. එල්ලෙන්නේ නැහැ. මම මේක කාලාමයි යන්නේ. ඌ මාසයක් ඒක කකා එතන ඉන්නවා. දැන් අපි කියන මේ දුවන එකානේ. දන්වල කඩාගෙන යන්න නේද? යන්න කියන්නේ. යන්නේ එරවනවා. එන්ඩුවෙන් අනිනවා. ඒතු එල්ලෙන්නේ නැහැ. අර කිවර වෙනකන් යන්නේ. අන්න ඒ වගේ ඒ දුවන සිතට ඒ දුවන්නේ යම්කිසි දුර්වලකමක් නිසා නම් ඒ දුර්වලකම නැති ඊට වඩා ශක්තිමත් අරමුණක් දුන්නාම යට ගැලවෙන්න බෑ. ටෙක්නික් එක. දෙකක් පෙන්නලා මේක දුක මේක සැප කියලා කියනවා. කොකද ඕනේ කියලා අහුවම ඔබ වහන්සේ මොනවද ඉල්ලන්නේ? මම ඉල්ලුවා දුක මගේ ගුරුවරයාගෙන්. ඒ දුක අහන්න ගියා. දුකම රෝමනේ යන්නේ. ඒ දුක ඉල්ලුවේ. මම කිව්වා ගුරුවරයා මේක දුක මේක සැප කියලා කිව්වට මට පේන්නේ මේක සැප මේක දුක කියලා. ඒ මගේ ප්‍රඥාවට ඒක එහෙම පේන්න බැරිද කියලා. දෙකම මගේ අතට දුන්නා. මේම දැක්ක. කෙනෙකුට දුක කියන එක දැන් මේ ඥාන මනසත් එක්ක බෑ. මෙයාත් එක්ක කොහොමද ජීවත් වෙන්නේ නැහැ කියලා වන්දි දීලා හැමදේම දීලා වික්කසා දීලා ගහලා එලවනවා. මේ මනුස්සයත් එක්ක බත් කාලා ගෙදර ඉන්න බෑ කියලා එලවනවා. ඒ මනුස්සයව අලුතෙන් බැඳගත්ත මනුස්සයෙක් අපිට හම්බ වෙන්නේ නැද්ද? මාර වැඩි. අපිට දුකයි කියපේ මනුස්සයට දුකක් නෙමෙයිනේ. අපට ඉතේලා දෙයක්ලු ඒ මනුස්සයට මෙයා නැතුව බත් කන්න බැරිලු. ඒක අනිත් පැත්ත. වාහනයක් පැදලා බැරි ගෑලා ගැරේජ් ගාන ගිහලා කම්මල් ගාන ගිහලා මේක පුච්චනවා කියන තැනට ඇවිල්ලා වාහනේ විකුණලා දානවා. ඒක ගන්න මිනිස්සෙක් ඇවිල්ලා ඒ කල්පනා කරන මට ජීවිතෙත් එක්ක කලකිරලා නම මේ මිනිස්සයා මේක ගන්න ඇවිල්ලානේ. ඒ මිනිස්සයා ආදරෙන් අරන් යනවා. අරන් ගිහලා ඒ මිනිස්සයා ඔක්කොම ආදලා කළා ඒ මිනිස්සයා පදිනවා. අපිට මේක කරදරයක් නමුත් ඒ මිනිස්සට පුදුමාකාර සන්තෝෂයක් ඒ වාහනේ. එහෙම වෙන්න බැරිද? දැන් අපි හිතන වේන් කොටන අවුරුදු 20ක් අම්මෝ මේක මාර දුකක්. උපාසක මාත්‍ය මොන දුකක්ද? ඒකේ තියෙන සන්තෝෂය. කුඹුරු වල අස්සන්න පෑනකොට ආයි පැණි කොඹඩු ගන්නව නිකන් අත ගාලා බලනකොට මාර තතුටද. මා දෙයිමන්සට එක සපයි. අවුරුදු 20ක් කොටලා මේ 21 වෙනි අවුරුද්දෙත් නැවත කොටන්න ලෑස්තියි මනුස්සයා. නියරවල ඔක්කොම රයින්නවා. ඒ කියන්නේ එක්කෙනෙකුට දුකයි කියන එක තව කෙනෙකුට දුකක් වෙන්න ඕනමයි කියලා නීතියක් නැහැ. හැබැයි සපයි කියලා මම කිව්වේ නැහැ. කෙනෙකුට දුකයි කියන එක තව කෙනෙකුට දුකක් වෙන්න ඕනමයි කියලා නියමයක් නැහැ. ඒක වෙන එකක් වෙන්නත් පුළුවන්. එයාගේ පඤ්ඤාවට ගෝචර නෙදී. හැබැයි කෙනෙකුට දුකක් වෙන එක තව කෙනෙකුට සැපයක් කියලා මම කිව්වේ නැහැ. හැබැයි දුකක්ම වෙන්න ඕනේ කියලා නීතියක් නැහැ. වෙන එකක් වෙන්න පුළුවන්. නාම රූප එකම නාම රූප 500කට පේන්නේ 500ක් ආකාරේ නම් කිසිම සංඥා සංස්කාරයක් ඒකාකාරී නැහනේ. එක විදියට කිසිම කෙනෙකුට ක්‍රියාත්මක වෙන්නෙත් නැහනේ. මේක දකින්න පුළුවන් නම් දුක දැනෙන්නෙත් නැහැ, සැප දැනෙන්නෙත් නැහැ. හැමදේම ක්‍රියාවලිය. කොළඹ වැඩපු වෙලාවේ ගෙදරකින් කෑම දුන්නා. ඒ ගෙදර ඒ ගෘහණිය තමයි කෑම ඇදුවේ. මගේ කටින් කෑම රසයි කියන වචනේ ආන්න හරි ආසයි. ඒ ගෘහණියගේ මාත්‍යා බැංකුවක වැඩ කළේ. අම්මා හවුස් වයිෆ් කෙනෙක්, වයසයි, ටිකක් අසනීපයි. ඒගොල්ලන්ට අවශ්‍ය මගේ කටින් කෑම රසයි කියලා කියන්න ඕනේ කියලා. ඊට පස්සේ දැන් ඉන්න දොරකඩට වෙලා ඉතින් බලන්නේ. මොකද මෑණියනි? කෑම කොහොමද සන්නස? පරිප්පු රසයි. සන්නස වෙන මේ අල තෙල් දාලා ඒක හරි රසයි. බෝංචි රසයි. කෑම රසයි.
හරිම තන්තෝසයි. ඉතින් තාත්තා අතන වාඩිලා ඕම් බලාගෙන ඉන්නවා. ස්වාමීන් වහන්සේ එකේ මොනවාරි සැඟවිච්ච එකක් තියෙනවා කියලා. එතකොට අම්මා කියන මොකවත් සැඟවිලා නැහැ නිකන් ඉන්න ආන්දරුත් එක්ක නිකන් තර්ක කරන්නේ. නෑ පොඩක් නිකන් ආන්දරුව පරිප්පු රසයි කිව්වා, අල තෙල් දාලා රසයි කිව්වා, බෝංචිත් රසයි කිව්වා, පත් රසයි. මේ බත් එක රසයි කියන එක වහන්සේ කිව්වේ නෑනේ. මං කිව්වේ නෑ. මම කිව්වේ නෑ. පරිප්පු ඉව්වොත් පරිප්පු රසයි. හැබැයි මේ උයලා තිනක රස නෑ. හැබැයි කටි ගිතරි දෙයි නෑ. ඒ හින්දා මං එහෙම කිව්වේ නෑ. එයාට තේරුම් ගන්න බැරි විදියට කිව්වා. අල තෙල් දැම්මාම රසයි. හැබැයි ඕගොල්ලෝ දාලා තියෙන අල තෙල් හරි අමාරුයි කන්න. ඒක රසයි කියලා කිව්වේ. ඒකනේ ස්වාමීන් වහන්සේ මට දැනුණා. ඔබ අන්තිම මේ කැම රසයි කියන එක කිව්වේ නෑ කියන එක මට දැනුණා. මං එදා කැම රසයි කියලා කිව්වේ නෑ. හැබැයි කැම රසයි. හැබැයි මේ කැම රසයි කියන එක මං කිව්වේ නෑ. ඒක කාටවත් අවුන්නේ නෑ. ඒ කියන්නේ කෙනෙකුට රසයි කියන එක තව කෙනෙකුට රස නැති වෙන්න පුළුවන්. කෙනෙකුට කියන්න ඕන අදහස එයාට තේරුම් ගන්න පුළුවන් විදිහට කියන්නත් පුළුවන්. තේරුම් ගන්න බැරි විදිහට කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් එයා මොනවාරි ඉතාලගෙන ඉන්නවනේ ඇතුලේ එක. අද නම් කැම හොඳට රසට ඇදුවා මොනවා කියයිද දන්නේ ආන්දරෝ කියලා ඉතාලගෙන ඉන්නවනේ. ඒ ඉතන එක ප්‍රත්‍යක්ෂ වෙන විදිහට අදහසක් දෙන්න පුළුවන්. එතකොට එයා ටක් ගාලා අර තොප්පියට ආගන්නවා මේ දයි කියලා කිව්වා කියලා සැකිස් වෙනවා. හැබැයි ඇත්තටම එයා ඇතුලේ ඉතාලගෙන ඉටපු නිසා අර කියපු කාරණේ යා ටක් ගාලා පිළිගන්නවා. සැකයට බුද්ධියන්සෙන් ඇල්ල මෙතන පරීක්ෂණ කරනවා. සැකයට සිගරට් කොටයක් ටොපි කොලයක් අපිමයි දාලා තියෙන්නේ. ඒ ඔක්කොම එවිඩන්ස් කියලා ගන්න නැද්ද? අයියේ මෙතන යම්කිසි අපරාධයක් වෙලා තියෙන එක මොකද්ද කියලා හොයන්න නෑ ආවේ. එතන දකින්න හැමදේම ඒගොල්ලෝ මහා ලොකු වටිනාකමෙන් ගන්නවා. ඒ ටොපි අවුලන් ඇවිල්ලා තියෙන රුවන්වැලිසෑයේ ටොපි කොලේ. සිගරට් බටේ හොයාගෙන තින්නේ මේ අම්බන්තොටේ. දැන් ඒකේ තියෙන DNA එක වෙනස්නේ. ඒක බීලා විසි කරලා දැන් අවුරුද්දක් වෙනවනේ. දැන් සෙච්ච සිද්ධියයි මේවත් එක චෙක් කරලා බලනකොට එකිනෙකට සම්බන්ධ නැහැ. කාබන් 14න් බලනකොට කාලේ මැච් වෙන්නේ නැහැ. ඔළුව අවුල් වෙන්නේ නැද්ද? ඒගොල්ලෝ දකින්න හැමදේම විශ්වාස කරනයි. මෙතන අනිවාර්යෙන් මොනවාරි ක්ලූ එකක් හම්බෙයි. මොනවාරි එවිඩන්ස් එකක් හම්බෙයි. මොනවාරි එයාගේ ෆෝල්ට් එකේ මොනවාරි එකක් වැටිලා දහලා වැරදිලා තියෙයි. ඒක හොයා ගන්න ඕනේ කියන තැන නෙන්නේ. ඒ නිසා යාට හම්බෙන හැමදේම එවිඩන්ස් විදිහට ගන්නවා. ඒ නිසා එයා ගොඩාක් අමාරු වැටෙනවා. එයාට තීරණයකට එන්න බෑ. ඇයි මේ එකිනෙකට පරස්පර විරෝධයි. අර ඒතන වැරද්ද කරපු කෙනා හරි බුද්ධිමත්. එයා ඒ විදිහට පටලලා තියලා තමයි ගිහින් තින්නේ. අරක්ක කාලේ බෝතලයක් තියෙනවා. දාපු වීදුරුවකුත් තියෙනවා. එයා අනිවාර්යයෙන් දන්න මේ කල්වන ෆින්ගර්ප්‍රින්ට් එක තියෙනවනේ. ග්ලව්ස් එක දාලා ටැබෑරුමක් ළඟ බීලා විසි කරපු කෝප්පේ තමයි අරන් දාලා තින්නේ. අර කාලේ කොප්පිය ඒක අරන් තින්නේ අනුරාධපුරේ. මේක චෙක් කරලා බලනකොට මේක හරි ප්‍රශ්නයක් මේක. ලොකු ප්‍රශ්නයක්. හොයන්න බෑ. ඇත්තම වරද කරපු කෙනා හම්බුණාත් ඒ එවිඩන්ස් එක බලලා මෙයාට අත දෙනවා. මෙයා මේකට සම්බන්ධ නැහැ කියලා. එයා තමයි මිනිස්සයා. බලන්න මේ සිත මේ අභිධර්මය ඉන්ෆර්මේෂන් ගැදර් කරන විදිය, කැප්චර් කරන විදිය සහ ඩිසිෂන් එක ගන්න විදිය. ගොඩාක් තීරණ අපි ගන්නව නේද? කවදාරි දවසක අපිට හිතෙනවා ඒ තීරණ ගත්තේ වැරදි කියලා. ඇයි එදා තිබිච්ච ඥාණයට, එදා තිබිච්ච දැනුමට ඒක හරි. ගොඩාක් ගැඹුරින් දැනගත්තම මේක මාර බොළඳ තීරණේ කාලේ අරන් තින්නේ මං කියලා. අපි ගැන අපිට ලැජ්ජයි. එයි මං ගොඩාක් ඇඩ්වාන්ස්ලා දැන් ගොඩාක් දේවල් මට තේරෙනවා. මම කවුද කියලා මට තේරෙනවා. මගේ ජීවිතේ වටිනාකම මට තේරෙනවා. ආනාපානවලත් අද අපිට හුස්ම රැල්ල කන්සන්ට්‍රේට් කරන්න බෑ. ඒක ඉරියව්වක ඉන්නේ නැහැ කියන එක වෙන ප්‍රශ්නයක්. හැබැයි හුස්ම රැල්ල අසාමාන්‍ය විදිහට අවබෝධ කරාම ඇයි මේක දුවන්නේ නැත්තේ කියන ප්‍රශ්නෙටත් උත්තර හොයන්න ඕනේ ඊට පස්සේ. සම්නස මේක දුවන්නේම නැහනේ. එදා දුවනවා කියන ප්‍රශ්නේ දැන් ඒක අනිත් පැත්ත. ඊට පස්සේ දුවන ක්‍රමෙත් අපි හොයාගන්න ඕනේ. ඒ ප්‍රශ්නේ තේනවා. මේක නවත්තුවා මේක එනවා.
විසඳුණා. පොඩි ක්ලූයක් දෙන්න සංස ඒක හිත එකඟ කරගන්න හැටි ප්‍රායෝගික සරල එකක් දෙන්න, ගොඩාක් සරල එකක්. එක්සයිස් පොතක් ඉල්ල ගන්න. පෑනක් දෙකක් ඉල්ල ගන්න. ආනාපාන සතිය කියන එක පොත කියලා හිතා ගන්න. උස්ම රැල්ල තමයි ඔබ වහන්සේගේ අදහස කියලා හිතා ගන්න. ඒ ඉතන අදහස ලියන්න. වෙන එකක් ලියන්න පුළුවන්ද? වෙන එකක් ලිය වෙයිද? පැයක් ලිව්වනම් පැයක්ම කන්සන්ට්‍රේට් වෙලානේ. ඒක අරමුණක ඉඳලානේ. එහෙම සිතට වෙන අරමුණකට යන්න බැරි විදියට එක අරමුණකට ඉන්න තියෙන ප්‍රැක්ටිස් ටික දෙන්න දවස් 21ක්. ඊට පස්සේ මේක දිහා බලන්න මේක තමයි බැලෙන්නේ, වෙන එකක් බැලෙන්නේ නැහැ. ප්‍රාථමික මට්ටමේ ගොඩාක් සරල එකක් දුන්නේ. ඇඩ්වාන්ස් ඒවා තවත් කරමු අපි. මේක ටික කරලා බලන්න. දැන් විසඳුණා බලන්න. චෙක් කරන්න. ඒක දැන් උන්වහන්සේ ගැන මට මේ රචනාවක් ලියන්න. උන්වහන්සේ මේ වගේ හරිම ශ්‍රේෂ්ඨයි. හරිම නියතමානී. උන්වහන්සේ හරිම කීකරු කියලා දැන් උන්වහන්සේ ගැන ලියන්නේ. ඒතර උන්වහන්සේගේ මතකිනේ මට තියෙන්නේ. උන්වහන්සේ මම ફોකස් කරන්නේ. දැන් වෙන කෙනෙක් ගැන මට කොහොමත් ලියන්න බෑනේ. ඒ හින්දා මේක දුවන්නේම නැහැ. මම දැන් උත්සාහ කරන අය දන්න වෙන කෙනෙක්ගේ කර්ම වෙන්නේ නැහැ. එන්නෙම නැහැ. ඒ කර්ම විතරමයි එන්නේ. ඒ වගේ මොනාරි මාත්‍රකාවක් ගත්තම ඒකට ફોකස් වෙලා එතනින් එළියට යන්නෙම නැහැ. ඊට පස්සේ එළියට යවා ගන්න අමාරුයි අපට. ප්‍රැක්ටිස් කරනවා ඒක. ඒක හරියටම හරි. ආයේ ඒක no comments ඒක හරියටම හරි. හැබැයි ඒ තරංගය තුළ ඒ ආලෝකයේ තියෙනවා, ශබ්දයේ තියෙනවා, ගන්ධයේ තියෙනවා, රසයේ තියෙනවා. හැබැයි අණුවලනේ තියෙන්නේ. අඳුන ගන්න තියෙන කැපැසිටි එක එතන නැහනේ. මේ වගේ තිබුණ දිවුල් ගෙඩිය රස දැනයි. 90කින් දිවුල් ගෙඩිය කරන් ඉන්දිකට්ටු තුඩේට දාලා ඕම ගන්නවා කට ඇතුළට. දැනෙයිද? හැබැයි තියෙනවා. ඒ විදිහටම රස තියෙනවා. ක්වොන්ටිටි එක අඩුයි. අපේ දිවේ රස දැනෙන්න නම් ඒ දිවේ රස ගන්න අවශ්‍ය මිනිමම් ක්වොන්ටිටි එකක් තියෙනවා. ඒ ක්වොන්ටිටි එක නැත්තම් රස දැනෙන්නේ නැහැ. ගඳ දැනෙන්න මිනිමම් ක්වොන්ටිටි එකක් තියෙනවා. ඒ ක්වොන්ටිටි එක තිබුණොත් ගඳ දැනෙනවා. නැත්තම් ගඳ අඳුර ගන්න බෑ. අණුවක මිනිමම් භ්‍රමණ වේගයක් තියෙනවා. ඒක නැත්තම් ආලෝකේ නිර්මාණය වෙන්නේ නැහැ. හැබැයි නැහැ කියලා ආලෝකේ නැහැ නෙමෙයි. ඇහෙන් යන තරංගෙට කැප්චර් වෙන්න අදාළ කැපැසිටි එක නැහැ. හැබැයි නයිට් විෂන් කියලා එකක් දැම්මම පේනවනේ. ඒ අඳුරේ තියෙන දේ පේනවා කියන්නේ එතන ආලෝකයක් තිබිලානේ. හැබැයි ඇසට ඒ ධාරිතාව නැහැ. එහෙනම් කැපැසිටි එක අඩු නිසා පේන්නේ නැහැ, ඇයෙන්නේ නැහැ, දැනෙන්නේ නැහැ. නමුත් අර ආපු විසිරෙනකොට ආපු තරංගයේ ආලෝකය, ශබ්දය, ගන්ධය, රසය, ස්පර්ශය එපාම තියෙනවා. කැපැසිටි අඩු. ඒතකොට ප්‍රශ්නයක් තමයි ඒක මෙතනින් කොහොමද මට සද්ද මෙතනින් නැතුව අතනින් ඉන්නේ. සද්ද මෙතනින් තමයි එන්නේ. අතනින් ඇහෙනවා වගේ දැනෙන්නේ නැහැ. මෙහෙන් දැනෙන්නේ නැහැ. දැන් චිත්‍රපටි හෝල් එකක ස්පීකර්ස් තියන්නේ නැහනේ හරෙන්. ඇයි ආලෝකයට වඩා ශබ්ද වේගය අඩුයිනේ. ඒ ඉතින් ස්පීකර්ස් තියෙන පිටිපස්සේ. කතා කරනවා. නමුත් මට පේන්නේ ඒගොල්ලෝ කතා කරන්නේ නැහැ. මෙහෙන් තමයි කතා කරන්නේ. හැබැයි මට පේන්නේ එතනින් කතා කරනවා වගේ. එතකොට මෙච්චර පොඩි හෝල් එකක් ඇතුළත රූපය කිසිම શબ્දයක් නැත්. එතන කට හොල්ලනවා. පිටිපස්සෙන් හොල්ලන එක එහා කතා කරනවා. එතනින් තමයි එන්නේ කියලා මට හිතෙනවා නා. මේකත් ඒ විදිහට තමයි. උපමාව සරල වැඩි.